ගැන කියන්නේ ඔය කියන සිතේ සිතුවිලි උදේවයි දකින්නකොට ඕක නිරන්තරයෙන් කරනකොට හිත විසිරෙන්නේ එහෙම නෑ විසිරෙන්නේ නැහැ සෝන අරමුණ බලවත් නිසා වෙනවාද ඒකනේ දැන් ආරෂ්ඨාංගික මාර්ගයේ මෙතන වැඩිලානේ තියෙන ලෝකෝත්තර ආරෂ්ඨාංගික මාර්ගයේ සත්‍ය ඒක සම්මා සතිය කියන කාරණේ බලවත්භාවය ඒකයි ස්වාමීන් වහන්සේ අපිට මට පොඩි උදාහරණයකින් පැහැදිලි කරලා දෙන්න දැන් අපිට රුවන්වැලිසෑය මතක් වෙනවා අපි දැන් මේ රුවන්වැලිසෑය කියන එකේ මට දැන් රුවන්වැලිසෑය මතක් වුණා රුවන්වැලිසෑය අනිත්‍යයි කියලා දකින්නේ දැන් රුවන්වැලිසෑය අනිත්‍යයි කියලා නෙමෙයි එතනින් දකින්නේ. ඒ රූපයන් විදර්ශනා නුවණින්ම දකින්න ඕන ස්වාමීන් වහන්සේ. ඒක මතු කර දකින්න දැන් රූපයේ අවසානයේ තමයි රුවන්වැලිසෑය අනිත්‍යභාවය දකින්නේ. විදර්ශනාවේ මතු කර මේක අනිත්‍යභාවයටපත් වෙනවා මතු කර දකිමින් යද්දී හිත දමණය වෙනවා ස්වාමීන් වහන්සේ. මායя දමණය වෙනවා. ඉන් පස්සේ යාට ආයිමත් විදර්ශනා නුවණින් අරක දකින්න අවශ්‍ය නැහැ. එයා දකින්න මොහොතේ මේක අනිත්‍යයි කියලා දකින්න දක්ෂයි ස්වාමීන් වහන්සේ. වැඩෙන්න වඩාගෙන යන එකම ස්වභාවයෙන් තියෙන්නේ නැහැ ස්වාමීන් වහන්සේ. මත ඒ කියන්නේ අපි දැන් රුවන්වැලිසෑය මතු වෙනකොටම රුවන්වැලිසෑය අනිත්‍යයි කියලා දකිනවා නේද? එහෙමද? රූප ස්වභාවය අනිත්‍ය වෙන හැටි දකිනවා. මේක සුළඟින් විනාශ වෙන හැටි, භූමිකම්පාවෙන් විනාශ වෙන හැටි, සුනාමියකින් විනාශ වෙන හැටි, විනාශ වෙලා මේක ගිලා බහැලා තව මෙතන සංසාරයේ කොයිසාන ස්තූප අතීත බුදුරයන් වහන්සේලා තියෙන්නේ නැද්ද කියලා මේක විදර්ශනා නුවණින්ම දකිනවා ස්වාමීන් වහන්සේ. මට ප්‍රශ්නයක් තියෙනවා දැන් අපි දැන් ඇත්තටම දැන් අපේ රුවන්වැලිසෑයක් මතු වෙනකොට මේ අපිට පේන සිතත් එක්ක උපදින නාම ධර්ම ටික. එතකොට සංස අපි මෙතන මේ සිතත් එක්ක උපදින නාම ධර්ම ටිකට අපි රුවන්වැලිසෑය කියලා රැවටෙන එකම අපේ මෝඩකමක් නේද? නෑ රැවටීමක් නෙමෙයි. මෝඩකම තුල ඉඳගෙන නේද අපි විපස්සනා කරන්නේ. එතනම අපි දැක්ම අපේ සිදු වෙන නිසා දික්තිය වෙනස් වෙලා නෑ ස්වාමීන් වහන්සේ. උතන තමයි විදර්ශනාව කියලා කියන්නේ. රූපයන් කෙරේ තියෙනා වූ තෘෂ්ණාව බිඳෙනවා ස්වාමීන් වහන්සේ. ඒක සංස මම පිළිගන්නවා. මට ප්‍රශ්නේ තියෙන සංස දැන් අපිට මන ආයතනය පරිවර්තනනවා. එහෙම නැත්නම් මනසින් මේ මැවෙන්නේ. අපි හිතමු සිතත් එක්ක උපදින සිතු නාම ධර්ම ටික අපි ගන්නවා ස්වාමීන් වහන්සේ වැරදි විදියටම අවිද්‍යාවෙන්ම රුවන්වැලිසෑය කියලා ගන්නවා. ඇත්තටම දැන් පහළනේ සිතත් එක්ක පහළනේ නාම ධර්ම ටික. අපි රුවන්වැලිසෑය කියලා අරගෙන මේ නැති දෙයක් ඇති දෙයක් කියලා මවාගෙන විපස්සනා කරනවා සානස්. නිකන් මට මෙතන එතන කාරණා දෙකක් මම පැහැදිලි කරා ස්වාමීන් වහන්සේ. එක ස්වභාවයක් තමයි රුවන්වැලිසෑය කියන කාරණේ මතුවෙද්දී මේ රුවන්වැලිසෑය ආකාරයේ විනාශ භාවයටපත් වෙනවා කියලා දකින්න ස්වාමීන් වහන්සේ. තේරෙනවද? එහෙම දකිමින් දැන් මේ මාර්ගය තුල දැන් තවත් ශක්තිමත්ව ඉස්සරහට යද්දී අපිට මේ රූපයේ ස්වාමීන් වහන්සේ එහෙම විදර්ශනාවට ලක් කරන්න අවශ්‍යතාවය නැහැ. තේරෙනවද? දැන් මෙතන මේ වැඩිීමේ අවස්ථා දෙකක් ඔබ වහන්සේ කතා කරන්නේ. දැන් මෙතනින් වැඩිලා අපි අතෙන්ට යන්න වෙනවා ස්වාමීන් වහන්සේ. අර මේ අහුවෙන සිතයි. මෙතනින් වැඩිලා අපි එතෙන්ට යන්න වෙනවා. මෙතෙන්ට වැඩිලා මෙතනින් ගියාට පස්සේ අවබෝධය කියන කාරණේ තාම එයා සකස් කරගන්නේ නැහැ ස්වාමීන් වහන්සේ. අවබෝධය කියන කාරණේ තාම සකස් කරගන්නේ නැහැ. එයා ඉස්සෙල්ලාම දකින්න රූපයන්ගේ විදර්ශනා නුවණින් අර විදියට යොමු කොල්ල බලමින් එයාට ඉස්සරහට යද්දි ස්වාමීන් වහන්සේ නැවත අර රූපේ අර වාක්‍යයෙන් විදර්ශනාවට ලක් කරන්න අවශ්‍ය නැහැ. ඊට අදාළ රූපයක් දැක්වත් එයාට විදර්ශනාවට ලක් කරන්න අවශ්‍ය. එයා අවබෝධය දකිමින් අවබෝධය ලැබමින් මේවා විදර්ශනා නුවණින් දකිමින් එයා ඉස්සරහට යනවා ස්වාමීන් වහන්සේ. දැන් ඉස්සරහට ගියාම මෙතන කරපු දේ යාට කරන්න අවශ්‍ය නැහැ. මෙතන කරපු දේ කරන්න අවශ්‍ය නැහැ. නමුත් මුලින් එයා මෙතන කරපු දේ කරනවා ස්වාමීන් වහන්සේ. මෙතන කරපු දේ කරනවා. එතන මෙතන කරපු දේ කරලා එයා ඉස්සරහට යද්දී හිත වැඩෙන තැනදී වැඩිගෙන ඉස්සරහට යද්දී එයා සකස් වෙන්නා වූ හිතේ අනිත්‍යභාවය දකින්න දක්ෂයි. එයා ඊට පස්සේ ආයමත් රූපයක් පසුපස්සේ යන්නේ නැහැ ස්වාමීන් වහන්සේ. දකින්න අරමුණු වෙන සකස් වෙන ආවේ අරමුණු වේගයේ අනිත්‍යභාවය දකින්න දක්ෂයි. ඒක ස්වාමීන් වහන්සේ හිතේ වැඩෙන ස්වභාවය අනුවයි සිද්ධ වෙන්නේ. අපි සංස දැන් මම දන්නවා දැන් ඔය දෙකෙන් කියන ස්වාමීන් වහන්සේලා අපිත් එක්ක වඩා කතා කරලා තියෙනවා. එහෙයි. එතෙන්ද දැන් ඔතන තමයි සංස අපිට ප්‍රශ්න තියෙන මජ්ජි සූත්‍රයේත් එක්ක. එහෙයි. දැන් අපි සානස් කියව එක පිළිගන්නවා. දැන් අපි මූලික අවධියේදී අපි ගත්ත රුවන්වැලිසෑය කියලා අරගෙන අපි විපස්සනා කරනවා. එහෙයි. අපි සංස එතකොට කියනවා එතකොට අපි දැන් කෙලින් මේක රූප විපස්සනා කරනකොට අපි රූපේ අන්තය අරගෙන කියනවා. ඒ දෙක අන්තයක් කියනවා. ඊට පස්සේ අපි ගන්නවා මේ අහුවෙන මේ රූප ඊට පස්සේ දෙවෙනි පියවරේදී අපි ගන්නවා මේක අහුවෙන්නේ අපේ මනසයි සිතත් එක්ක උපදින නාම ධර්ම ටිකයි කියලා අපි ඒක විපස්සනා කරනවා. බුදුනාහි දේශනා කරනවා නාම එක්කාන්තයක් රූපේ එක්කාන්තයක්. මේ දෙකම නෙමෙයි කියන මදුම් පිළිවෙල. නෑ සන්නත ඔබ වහන්සේ ඔය කියන සිතුවිලි මොකක්වත් උතෙන් සකස් වෙන්නේ නැහැ. ඔය කියන මේක රූපය මේක වේදනාව මේ ඔය කිසිම දෙයක් සකස් වෙන්නේ නැහැ ස්වාමීන් වහන්සේ. ඒ වෙලාවේ ඒ රූපයේ විදර්ශනා නුවණින් යා දකින්නවා. මං කිව්වේ දැන් ආශ්චර්ය රායි කියන රූපය මතක් වෙනකොට ඒ රූපයේ යථා ස්වභාවය දකින්නවා ස්වාමීන් වහන්සේ. ඒතර ඒ රූපයේ විදර්ශනාවට ලක් කරනවා. ඒ විදර්ශනාවට ලක් කරද්දී මේක රූපය මේක අන්තය මේක මේමයි මේක විදීමේ අන්තයක් කියන ඔය කිසිම දෙයක් එයා තුල සකස් වීමක් වෙන්නේ නැහැ ස්වාමීන් වහන්සේ. ඒ සිත තුල ඒව නැහැ ඒ වෙලාවේ.
ඒ සිත තුල ඒව නැහැ. දැන් අපි පැවිදි වෙච්ච අලුත අපේ වැඩනකොට ওই සිතුවිලි සියල්ලම අපි තුල සකස් වෙනවා. නමුත් මෙතනදී ඒව නැහැ. මෙතන සම්මා සතිය තුලින් මේවා ඔක්කොම පිරිසිදු කරලා තියෙන ස්වාමීන් වහන්සේ. සම්මා සතියේ තියෙන ශ්‍රේෂ්ඨභාවය ඒකයි. එතන සම්මා සතිය කියන්නේ එතන තියෙන ආයිමත් අපිට මේ නිවැරදි කරන්න දෙයක් එතන කියලා නැහැ ස්වාමීන් වහන්සේ. ඔය කියන කොතනකවත් රොඩු බොඩු කියන කාරණේ උතන නැහැ. ඒවෙන් පිරිසිදු කරලා හිත තියෙන්නේ. ඒවෙන් පිරිසිදු වෙලා යොතෙන්ට යන්නේ ස්වාමීන් වහන්සේ. ඒ කියන්නේ ඔය කියන කාරණා නැහැ. ඔසන් දැන් මොකද දැන් අර කියන්නේ අපිත් මූලික බද්ධි කරගෙන යද්දි දැන් මට කුටීද්දි අම්මා මතක් වෙනවා. මම ඉතින් මේ අම්මනේ කියලා රැවටිලා අම්මා අනිත්‍ය දුක යාත්මයි කියලා අම්මා මෙනෙහි කරනවා. ඉතින් මටම තේරෙනවා මම මේ කරන්නේ බොරුවක් නේ. මේ අම්මා කෙනෙක් නෙවෙයි නැහැ නේ මගේ හිතට නිරවටලා තියෙන්නේ. මූලික පියවර දැන් ඒ වගේ මට්ටමේ ගැටලුවක් අපිට එතන එහෙම දෙයක් වෙන්නේ නැහැ. එතන අම්මා කියන කෙනෙක් නැහැ කියන කාරණේ බුදුරජාණන් වහන්සේ අපිට එහෙම කියන්නේ නැහැ. එතන මේකක් වෙනවා. ඒ නිසා උතන්දි ස්වාමීන් වහන්සේ ඔය කිසිම විතර්කයක් අපිට සකස් වෙන්නේ නැහැ ස්වාමීන් වහන්සේ. ඔය කියන අවස්ථාවේදී එහෙම විතර්කයක් සකස් වෙන්නේ නැහැ. එවැනි විතර්කයක් කොතනකවත් මේ දුහවිල්ලක් මේවා කැලලක් කියන කාරණයක් සකස් වෙන්නේ නැහැ. එතනදී රූපේ අනිත්‍යභාවය, හිතේ අනිත්‍යභාවයම තමයි මුල් අවස්ථාවේ අරමෙන් වැඩමින් ඉස්සරහට ගියාට පස්සේ ආයෙම දෙවෙනි අවස්ථාවේ යාට විනිවිද දකින්න අවශ්‍යතාවයක් නැහැ. මොකද දකින්න නැහැ කියන්නේ මෙතනින්ම අවබෝධය කරා යමින් තමයි ඉස්සරහට යන්නේ. ඒ නිසා ආයෙම දෙවෙනි පාරේ වෙනි මතුවීමක් සිදු වෙන්නේ නැහැ ස්වාමීන් වහන්සේ. නමුත් මුල් වතාවේ මතු කරලා ගන්න වෙනවා. මුලින් පටන් ගන්නකොට මුලින් වතාවේ මතු කරලා ගන්න වෙනවා. මම කිව්වේ මෙහෙයුමක් කියලා. ඒතකොට මේකේ දින කීපයක් තුල යන්නා වූ දෙයක් මේ කිව්වේ. ඒතකොට මේකේ මුල් අවස්ථාවේ එහෙම වුණත් අවසාන අවස්ථාවවලදී එහෙම මතුවෙන්න යාට අවශ්‍යතාවයක් නැහැ ස්වාමීන් වහන්සේ. ඒ අවසානයේදී සප්තබොජ්ජංග වලටමයි යට වෙන්නේ. සත්බොජ්ජංගමයි යාට අවසාන මාර්ගය මම ඒකයි කිව්වේ අවසාන මාර්ගය වෙන්නේ මොකක්වත් නෙමේ සකස් වෙනා වූ සත්බොජ්ජංගමයි. ඒ කියන්නේ පංච උපාදානස්කන්ධයක්මයි ස්වාමීන් වහන්සේ. සානන්දස්සේ මේ මම අහලා තියෙන එක සානන්ද කියන්නේ කණිතිතය විස්තර කරන විදිහ. දැන් අපි රුවන්වැලි විෂය කියලා දැන් මේ මොහොතේ අරමුණු කරොත් මේ මොහොතේ දැන් අපි මේ කතා කරන දේ ඔස්සේ රුවන්වැලි විෂය චිත්ත රූපයක් නැවෙනවා. ඒ චිත්ත රූපේ නැවෙන චිත්ත රූපේ මේ මොහොතේම නැතිලා. එතකොට ඒක ඒ හටගත්ත පංච උපාදානස්කන්ධය එතනම නැතිලා ගියා. සත්‍ය වශයෙන් අනුරාධපුරයේ තියෙන රුවන්වැලි සෑය එකක්. මේ දැන් අපේ හිතේ හැදෙන රුවන්වැලි සෑය එකක්. මේ දෙක කවදාවත් එකක් වෙන්නේ නැහැ. ඒ එකක් නොවීම අනිත්‍යතාවය කියලා නෑ එහෙම එකක් නොවීම අනිත්‍යතාවය කියන එක නෙමෙයි ස්වාමීන් වහන්සේ. සමහර අවස්ථාවල මට චුට්ටක් කාරණයක් මේ සංසාර ප්‍රශ්නයකට උදාහරණ කියන්නේ අපිට එහේ රුවන්වැලි සහයක් තියෙනව නෙමෙයි නේද? එතන ධාතු වෙන අනත්යක් නෑ එතන අපි රුවන්වැලි සහය කියන කාරණය රුවන්වැලි සහය ළඟට ගිහිල්ලා ගන්නෙ නෑ ස්වාමීන් වහන්සේ. දැන් මම අනුරාධපුරයට ගිහිල්ලා නෙමෙයි රුවන්වැලි සහය ගන්නෙ. අනුරාධපුරයට ගිහිල්ලා නෙමෙයි රුවන්වැලි සහය ගන්නෙ. තමාගේ මනස තුලින් තමයි රුවන්වැලි සහය මනසට අරන් තියෙන්නේ. අනුරාධපුරයට මනසින් යන්නේ රුවන්වැලි සහය ගන්න. ඒ රූපේ මතක් වෙද්දී දැන් රුවන්වැලි සහය දැන් ස්වාමීන් වහන්සේ දැන් මෙතනදී මම දැන් මතක් කළේ මතක් වෙන රූප තමයි අපි මේක විදර්ශනාවට අරගෙන යන්නේ. ඒතකොට බලෙන් දැන් අපි රුවන්වැලි සහය කියන කාරණේ මෙතෙන්ට ගන්න යන්නේ නැහැ ස්වාමීන් වහන්සේ. දැන් මම ඉස්සෙල්ලා කියවනේ මනුස්ස ලෝකයේ පිළිබඳව මම ඉස්සෙල්ලාම තෘෂ්ණාවෙන් මිදෙනවා දිව්‍ය ලෝක කෙරෙහි විශ්වාසයි. එතනදී රූප බලෙන් ගන්නවා. රූප බලෙන් ගන්නවා. බලෙන් අරගනිමින් තමයි මේ රූප වල අනිත්‍යභාවය දකිමින් යන්නේ. ඒතකොට අතනදී ස්වාමීන් වහන්සේ දැන් රුවන්වැලි සෑය කියන කාරණේදී රුවන්වැලි සෑයට මට අනුරාධපුරයට යන්න අවශ්‍ය නැහැ. මගේ මතකයේ තුලින් ටග්ගල රුවන්වැලි සෑය මෙතෙන්ට ගන්න පුළුවන්. ඒ අරමින් ඒ රූපේ අනිත්‍යභාවය දකින්න වෙලාවට රූපේ අනිත්‍යභාවය දකින්න අර විදියට ඊට පස්සේ ඒ රූපේ වැඩුණාට පස්සේ අපිට ආයිමත් අර ආකාරයෙන් රූපය මේ ළඟට අරගෙන අනිත්‍යතාවය දකින්න අවශ්‍යතාවයක් නැහැ ස්වාමීන් වහන්සේ. ඔය කියන පැටලිලි සාගත බවක් උතන හිත වැඩිගෙන එනකොට සකස් වෙන්නේ නැහැ ස්වාමීන් වහන්සේ. ඕක අපි ඔක්කොම සුද්ධ කරලා දානවා. ඔය සුද්ධ කරලා ඔය කියන මේ කාරණය මතු කරලා දෙන්නේ නැහැ. ඔව් මොකද දැන් අපි බුදුහාමුදුරුවෝ සාපේ සානස විස්තර කරපු විදිහට දැන් අපි මේ කරගෙන ඉඳි ලෝකයක් අපිට පිටින් අහුවිය නොහැකි නේද සාස? ලෝකයක් පිටින් අහුවිය නොහැකි කියන්නේ දේශනා කරනවා නේද ස්වාමීන් වහන්සේ? මම මහණෙනි මම මේ ලෝකය කියන එක මේ නාම රූප දෙක මේ පංචස්කන්ධය තුලම පාපනවා. එතකොට අපිට මේක වඩාගෙන යද්දී මගේ අදහසක් අපිට පිටින් රුවන්වැලි සෑයක් ලෝකයක් දිව්‍ය ලෝක බ්‍රහ්ම ලෝක අහුවිය නොහැකි නේද? තමන් තුලින් අහුවිය යුතුයි නේද? එහෙම තමයි. නමුත් මට වැඩුණේ මේ විදිහටයි ස්වාමීන් වහන්සේ. දැන් ප්‍රශ්නේ මගේ අත්දැකීමෙන් මට කියන්න පුළුවන් ස්වාමීන් වහන්සේ. මම ඕක වඩාගත්තේ ඔය විදිහට. මම අර කිව්වේ ආකාරයෙන් මනුස්ස ලෝක, දිව්‍ය ලෝක, බ්‍රහ්ම ලෝක කෙරේ මේ තෘෂ්ණාවන් මේ ආකාරයෙන් දක්මින් ඒවා කෙරේ තෘෂ්ණාවෙන් මිදුණා ස්වාමීන් වහන්සේ. ඒ වගේම මතකේ දෙන හැම රූපයක්ම විදර්ශනා නුවණින් මම දැක්කා.
ඒ විදර්ශනා නුවණින් දකිමින් තමයි ඉස්සරහට අපි ගලාගෙන ගියේ ස්වාමීන් වහන්සේ. එහෙම තමයි ඒක මේ කාරණේ මතක කරගත්තේ. ඒකෝර දැන් මෙතනදී තව කෙනෙකුට තියෙන අත්දැකීම වෙනස් වෙන්න පුළුවන්. ඒ බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන දේ වෙනස් වෙන්න පුළුවන්. නමුත් එක එකනාගේ ඉන්ද්‍රිය ධර්මයන්ගේ ස්වභාවයන්, වීර්යයේ ස්වභාවයන්, තීන ස්වභාවයන් මත ස්වාමීන් වහන්සේ ඒවා එක එක පැත්තකින් වෙනස් වෙන්නේ. නමුත් මට කියන්න පුළුවන් මං ලැබුවා වූ අත්දැකීම විතරයි ස්වාමීන් වහන්සේ. ඒක නිවැරදිද වැරදිද කියන්න මම දන්නේ නැහැ. නිවැරදිද වැරදිද කියන්න මම දන්නේ නැහැ. මම ලැබුවා වූ අත්දැකීම මම ජීවිතයෙන් තුල කියන්නේ. මම රූපේ අනිත්‍යභාවය කියන්නේ ස්වාමීන් වහන්සේ රුවන්වැලි සෑය කැඩෙනවා බිඳෙනවාවත් මේ කෝප්පේ බිඳෙන රැටෙනවත් නෙමෙයි මම දැක්ක අනිත්‍යභාවය කියන්නේ. මේ දැකීම තුල අපි මේ දැකීම තුල දැන් තාම සකස් වෙන්නේ අපිට මේ ලෝකෝත්තර ආරෂ්ඨාංගික මාර්ගය. තම සම්මා ඥාන සකස් වෙලා නැහැ ස්වාමීන් වහන්සේ. සම්මා ඥාන තව ඉස්සරහටයි සකස් වෙන්නේ. සම්මා ඥාන තුලින් අනිත්‍ය කියලා කියන්නේ ස්වාමීන් වහන්සේ මේ කෝප්පය කැඩෙනවා බිඳෙනවා කියන තැන නෙමෙයි. රුවන්වැලි සෑය කවදාකවත් දෙදරලා බිමට වැටෙනවා කියන කාරණේ නෙමෙයි. නමුත් මෙතනින් තමයි එතෙන්ට යන්නේ. මෙතනින් එතෙන්ට යද්දී සම්මා ඥාන අපි තුල සකස් වෙන්නේ. සම්මා ඥාන තුල යා රූපය අනිත්‍යයෙන් දකින්නවා කියන්නේ එයා සම්මා ඥාන තුලින් පිදුරු තලාගල කන්ද කියන කාරණියාට මතක් වුණ ස්වාමීන් වහන්සේ පිදුරු තලාගල කන්දයාට වේගයෙන් භ්‍රමණීය වෙලා සුලියක් බවට පත් වෙලා වාතයේ ගලාගෙන දූවිල්ලක් හැටියට තමයි එයා දකින්නේ. එයාගේ ශරීරය දකින්නේ මෙතන වේගයෙන් භ්‍රමණීය වෙන්නා වූ භ්‍රමණීය වෙලා වේගයක් හැටියට විතරයි එයාගේ ශරීරය දකින්නේ ස්වාමීන් වහන්සේ. එතකොට එයා ඒ දකින්නා වූ රූපය හැම රූපයකටම අනුමානය කරලා බලනවා. එතන තමයි විදර්ශනාවෙන් දකින්නා වූ සම්මා ඥාන තුලින්. මොකද සම්මා ඥාන තුලින් අපිට කවදාහරි සම්මා විමුක්තිය සාක්ෂාත් කරලා දෙන්නේ. දැන් රහතන් වහන්සේ කියන කෙනා ඕනෑම රූපයක් අනිත්‍යයි කියලා දකින්න දක්ෂ ස්වාමීන් වහන්සේ අපි දකින අනිත්‍ය තුල නෙමෙයි. රහතන් වහන්සේ ඥාන දර්ශන තුලින් මේ සෑම රූපයක්ම ඒසා වේගයෙන් අනිත්‍යභාවයටපත් වෙන වේගයක් රූපය කියන්නේ වේගයක් කියන කාරණේ විතරයි ආ දකින්නේ. ඒක බ්‍රහ්මයාගේ රූපය වේවා දෙවියාගේ රූපය වේවා මිනිස්යාගේ රූපය වේවා රුවන්වැලි මහසෑය වේවා මේ කෝප්පය වේවා එයාට රූපය කියන විශේෂපතේ මතක් වෙනකොටම එයා වේගයක් විතරයි දකින්නේ ස්වාමීන් වහන්සේ. එයා වේගයක් විතරයි දකින්නේ. ක්‍රියාකාරීත්වයක් ඇතිවීම නැතිවීම. එහෙමද සාංශ? වේගයක් කියන්නේ ස්වාමීන් වහන්සේ මේ මෙතන මේ ඝන වූ දෙයක් නෙමෙයි මේක වේගයෙන් වෙනස් වෙන දෙයක්. වේගයෙන් වෙනස් වෙනවා. එතන එයා දකින්නේ සුලියක්. වේගයෙන් භ්‍රමණය වෙන සුලියක් පිදුරු තලාගල කන්ද කියන දේ නුවණින් දකිද්දී පිදුරු තලාගල කන්ද වේගයෙන් භ්‍රමණය වෙලා සුලියක් වෙලා වාතේ පා වෙලා යනවා නුවණින් දකින්න ස්වාමීන් වහන්සේ. ඒක තමයි රූපයේ ඒසා වේගයෙන් අනිත්‍යභාවයටපත් වෙනවා. නමුත් ඒ රූපයේ වේගය අපි දකින්නේ නැහැ. ඒ රූපයේ වේගයෙන් අනිත්‍යභාවයටපත් වෙනවා දකින්න කෙනා නැවත රූපයේ කෙරේ තෘෂ්ණාවක් සකස් කරගන්නේ නැහැ කියලායි ස්වාමීන් වහන්සේ මම නම් දකින්නේ. දැන් විඥානය කියන කාරණයක් එහෙමනේ. දැන් එතන තමයි සංස ගැටලුව තියෙන්නේ. මොකක්ද සංස? අපි අර අවසරම අපි මම පොඩි ප්‍රශ්නයකට කියන්නේ. මේ දැන් අර අපි දැන් රුවන්වැලි සෑය කියලා ගන්න එක තැනම අපිට වැරදිලා නේද ස්වාමීනාස්? නෑ ස්වාමීන් වහන්සේ. ඔතන අපි දැන් S2 පියාගෙන ඉන්නේ. එහෙ. සංස මේ මතුවෙන සිතත් එක්ක මතුවෙන නාම ධර්ම ටික. එහෙ. යමක් දෙයක් ගන්න එකමයි කියන දික්ඨාශ්‍රවය කියන්නේ. දිට්ඨිය කියලා. එහෙ. එතකොට සංස අපි යමක් දෙයක් විදිහට අරගෙන තමයි ඒක අනිත්‍යතාවය දකින්නේ. එහෙමයි. ඒ කියන්නේ අපි ඒ බොරුව තුල ඉඳගෙනම අනිත්‍යතාවය දකින්නේ. නෑ ස්වාමීන් වහන්සේ. ඔය වගේ ප්‍රශ්නයක් උතන මතුවෙන්නේ නෑ. ඔය ප්‍රශ්න විසඳලා දෙනවා ස්වාමීන් වහන්සේ. ඒ කියන්නේ හිතෙන්ම ඔය නෑ අවබෝධය. සම්මා සතිය කියන්නේ ඒකයි. සම්මා සතිය කියන කාරණේ අපිට මෙච්චර කාලයක් සම්මා සම්බුද්ධ ශාසන ලක්ෂ ගානක දුවත් අපිට තාම ලබා ගන්න පුළුවන් කමක් ලැබුණේ නැහැ. සම්මා සතියේ මේ සම්මා සතිය කියන්නේ ඒතන් ඒසා ශ්‍රේෂ්ඨ දෙයක්. සම්මා සතියයි සම්මා සමාධිය සකස් කරලා දෙන්නේ. ඒ සම්මා විඥානය සකස් කරලා දෙන මාර්ගය පහදලා දෙන්නේ. එතකොට අපි එතන සම්මා සමාධියට ඒවට යන්නේ මූලිකාංග වෙන්නේ අපේ සම්මා දිට්ඨිය. එතකොට අපි මෙතන මුලින්ම දැකීම වැරදිලා ස්වාමීන් වහන්සේ අපේ දිට්ඨිය වැරදිලා කොහොමද අපි ලබන සම්මා අපේ ලබන සම්මා දිට්ඨිය වර්ධිත විදියක් නැහැ නේ ස්වාමීන් වහන්සේ. නැත්නම් අපි මේ ගන්න දේම නාම ධර්ම ටිකයි චෛසික ධර්ම ටිකයි මෙතන අපි ගන්නව නම් මේ සිරීපාදේ හරි කියලා හරි ඉදුතලාගල කියලා හරි එතන අපි දැක්නේ වැරද්දක් කියලා. එතන දැක්මේ වැරදි දිට්ඨිය තුලින් එන සමාධිය. ඒකට අපේ සම්මා සමාධියක් වෙන විදියක් නැහැ. නෑ අපි ස්වාමීන් වහන්සේ රූපේ කෙරේ තෘෂ්ණාව තුල ඉන්නේ ස්වාමීන් වහන්සේ. දැන් අපි රූපේ කෙරේ තෘෂ්ණාව තුල අපි ඉන්නවනේ. දැන් තෘෂ්ණාවනේ මෙතනින් අපි විඳා ගන්න යන්නේ. රූපේ කෙරේ තෘෂ්ණාවයි බිඳින්න යන්නේ. එහෙනම් රූපේ කෙරේ තෘෂ්ණාව තියෙනවා. බුදුරජාණන් වහන්සේ කියනවා සතර මහා ධාතු හැටියට මේ රූපය ගන්න කියලා. ආයතන හැටියට මේ රූපය අරන් බලන්න කියලා. දෙතිස් කුණුපය හැටියට මේ රූපය අරන් බලන්න කියලා. එතනින් ගියාම මරණානුස්සතිය හැටියට මේ රූපය අරන් බලන්න කියලා. අසුභය හැටියට මේ රූපය අරන් බලන්න කියනවා. එහෙනම් බුදුරජාණන් වහන්සේ සතර සතිපට්ඨාන සූත්‍රයේදී එහෙම කියනවා ස්වාමීන් වහන්සේ. එහෙයි. ඒ සමතේ පුරුදු කළා ඊට පස්සේ ඒක කියනවනේ යටින් කියනවනේ ඉති අජත්තං වා කායේ කායන පස්ති විහෙරති
බහිද්ධා කායේ කායानुපස්සී විහෙරති. සමුදය වය ධම්මානුපස්සීවා කායස්මින් විහෙරති කියන්නේ. ඒ මොකද සවිනාසේ ඒ කියන්නේ මුලින් ගන්න රූපේ සමතේ වශයෙන් වඩලා ඊට පස්සේ ඒක විදර්ශනා කරන හැටි කියනවා. නෑ එතන විදර්ශනාවන ස්වාමීන් වහන්සේ දැන් සතර සටිපට්ඨාන සූත්‍රයේදී මුලින්ම බුදුරජාණන් වහන්සේ මේ රූපය ආයතන හැටියට මේ දෙසිස් කුණුපය හැටියට සතර මහා ධාතු හැටියට විදර්ශනාව වඩන්න කියලානේ කියන්නේ. සමතයක් වඩන්න නෙමෙයි එතන කියන්නේ. සමතයකට අදාළ වෙන්නේ නැහැ නේ ඒක විදර්ශනාව වෙන්නේ. අසුභේ වශයෙන් වඩනවා කියන්නේ එතන සමතයක් නේද වෙන්නේ? ඒක අසුභේම දැන් සම්මුතියට සම්මුතිය තමයි මුලින් ගන්න. ඊපස්සේ ඒක විදර්ශනාට හරවම පරමාර්ථයට. දැන් අසුභේ වඩන එක දැන් කිව්වා. ඔව්. ඉතින් අපි සත්පුද්ගල සංඥාව ගන්නවනේ. නේද? ඉතින් ඒක දැන් මම එතනදී සඳහන් කරලා තියෙන මුල් අවස්ථාවේම නා. දැන් මේ මුල් අවස්ථාවේදී රූපය කියන කාරණේ මතු කරලා අරන් තමයි විදර්ශනාවට ලක් කළේ. රූපය කියන කාරණේ මතු කරලා අරගෙන. දැන් අවසාන වෙලාවේදී අපි රූපය අනිත්‍යයි කියලා දකින්නේ නම් ඥාන දර්ශන තුලින් රූපය අනිත්‍ය දකින්නේ නම් රූපය වේගයක් කියන කාරණේ පමණයි. වේගයක් කියන කාරණේ තුල දෙයා දක්ෂ වෙනවා ඕනෑම රූපයක් වේගයක් හැටියට දකින්න. එයාට පේන්නේ එහෙමයි. ඒ නිසා යා රූපය කෙරේ තියෙන තෘෂ්ණාවෙන් මිදෙන්නේ කියලායි මම නම් දකින්නේ. මම නම් මේ හිතන්නේ ස්වාමීන් වහන්සේ. ඒකේ සම්මුතිය හිතෙන්නේ නේ. මම දන්නේ නැහැ. සත්පුද්ගල සංඥාව සත්පුද්ගල සංඥාවක් නැහැ. සත්පුද්ගල සංඥාවක් නැහැ. මුලින් අහරෙම ගත්තට ඔව් අතනින් අරක බින්දින අවසානය යනවා. ඒ අවසාන ඵලය තමයි ඥාන දර්ශන තුලින් රූපය අනිත්‍යභාවය මන් කියන්නේ දකින්න කියනවා කියන විදිහට මන් දකින්නේ ඒක තමයි. මන් දන්නේ නැහැ ඒක ඉතින් කොයි ආකාරයෙන් ධර්මයත් එක්ක ගැලපෙනවද කියලා. ඒක නැසෙන් අපි මේ